Yeah. Okay guys, අද අපි බලමු කොහොමද කියලා මේ කැමරාවේ තියෙන shooting mode එක කරන MR එහෙම නැත්නම් memory recall කියන function එක use කරන්නේ. portrait photos ගන්න වෙලාවක ඔයාලට landscape photo එකකුත් ගන්න හිතන. ඉතින් ඒ වෙලාවට ඔයාලා ආයි settings ඔක්කොම ආයි landscape mode එකට match වෙන විදිහට හදා ඉන්න ගොඩක් වෙලා යනවා. ඉතින් කැමරාවේ settings උත් වැඩි හින්දා ඕක ලොකු හිසරදයක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒකට තමයි මේ කැමරාවේ shooting mode එකක් තියෙන්නේ MR කියලා. එහෙම නැත්නම් memory recall. ඉතින් මේ memory recall එකෙන් පුළුවන් ඔයාලට කලින් save කරලා තියෙන settings ටග් ගාලා නැවතත් ආපහු සක්‍රිය කරලා ගන්න. ඉතින් දැන් හිතන්නකෝ දැන් මම ඔන්න aperture priority mode එකේ ඉන්නේ. auto focus single shoot mode එකේ ඉන්නේ. face detection on කරලා තියෙනවා. auto white balance standard photo standard profile එකේ තියෙන්නේ. ඒ වගේම මගේ metering mode එක තියෙන්නේ multi කියන පොඩ්ඩක් කියන අපේ කිටියා කෑ ගහනවා. ඉතින් metering mode එකත් multi කියන සිස්ටම් එකේ තමයි තියෙන්නේ. ඔයාලට මම function menu එකට ගිහිල්ලා පෙන්නුවත් ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයා හිතන්නකෝ දැන් ඔය settings ටික තමයි තියෙන්නේ. මන්ට දැන් ඕනේ ටග් ගාලා මම එළියට ගිහිල්ලා portrait photos ගන්න අතරතුර ලස්සන landscape එකක් දැකලා ඉතින් මට මේකේ landscape photo එකකුත් photo ගන්න හිතුණා. දැන් මම තියෙන්නේ මේ aperture priority mode එකේ. ඉතින් මට මේ settings වෙනස් කරන්න ඕනේ නැහැ. කරන වැඩි මම මෙහෙම menu එකට ගිහිල්ලා first tab එකේ තියෙනවා 7 page එකේ memory කියලා. අපි මුලින්ම කරන්න ඕන දේ තමයි අපේ දැන් shoot කරන settings save කරගන්න. ඉතින් නැත්තම් ඔයාලට ආයි මේ settings ටික නැති වෙන්න ඉඩ තියෙනවා මේ memory recall කරා. ඉතින් මම කරන්නේ මේක ගිහිල්ලා save කරන memory එකේ ගිහිල්ලා save කරනවා. මේක දැන් මම දන්නවා මගේ first page එකේ තියෙන්නේ කලින් මම save කරලා තියෙනවා landscape photography වලට අදාළ settings තමයි save කරලා තියෙන්නේ. ඉතින් මම ඒක කලින් දන්න හින්දා මම දැන්ට shoot කර හිටිය portrait ඉතින් ඒකේ settings මම second page එකේ ගිහිල්ලා save කරගන්නවා. දැන් ඔන්න මට අර මම කලින් කිව්වා වගේ ඉස්සල්ලා කිව්වා වගේ macro photography එකක් හරි landscape photo එකක් හරි ගන්න ඕනේ නෝ. ඒතකොට මම කරන්නේ මම කලින් මේ වගේම portrait නැතුව landscape photos ගන්න වෙලාවක හදාගත්ත settings save කරලා තියෙන. ඉතින් මම දැන් ඔය settings ආයි memory recall එකෙන් ගන්න එක තමයි දැන් කරන්නේ. මුලින් මේකට ගන්න තියෙන්නේ උඩ තියෙනවා අපේ main dial එක. ඒකෙදි MR කියන function එකට දාගන්නවා memory recall. හරි මෙතන පොඩි විස්තරයකුත් තියෙනවා. ඒකට ගිහිල්ලා ඒක එතකොට දැන් අපි දන්නවා second page එකේ තියෙන්නේ අපි කලින් shoot කරගෙන හිටපු portrait photography කර හිටපු වෙලාවේ save කරපු ටික තමයි තියෙන්නේ. ඔය දැන් ඔයාලට පේනවා මෙතනදී 3 aperture එක තියෙනවා 3.5 IS auto. ඔය මම කලින් save කරපු settings ටික තියෙන්නේ first page එකට යනවා. මෙතන ගිහිල්ලා ඔයාලට පේනවා දැන් මම කලින් save කරපු settings තියෙනවා. manual shoot ගන්නේ shutter speed එක 30යි. aperture එක f8 තියෙනවා. ඔය විදිහට face detection off. ඔය විදිහට settings ගොඩක් තියෙනවා. auto white balance තියෙනවා. HDR mode auto දාලා තියෙනවා. ISO 100ත් 400ත් අතර. ඉතින් මම ඕක මෙතන මේ රවුම ක්ලික් කරලා enter කියලා ඔයාලට පේනවා. ඉතින් රවුම ක්ලික් කරලා enter කරනවා. දැන් ඔයාලට පේනවා ටග් ගාලා ඒ settings ටික මගේ මෙතන screen එකෙත් පෙන්නනවා. දැන් ඒ settings ටික තමයි activate වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා clicks දෙක තුනෙන් කොහමද කියලා මේ settings ඔක්කොම completely ඔයාගේ style එකට match එහෙම නැත්නම් ඔයා photos ගන්න ඒ අවස්ථාවට match වෙන විදිහට ටග් ගාලා හදාගන්නේ බොහොම ලේසියෙන්. ඉතින් ඕක තමයි memory recall function එකේ තියෙන්නේ. සමහරවිට ඔයා street photography කෙනෙක් වෙන්න පුළුවන්. සමහර තවක් වෙලාවට ඔයා portrait shoot කරන්න වෙන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවට ඔයාට සමහරවිට street එක ඇවිදන් යනකොටම මිනිස්සෙක් හම්බෙලා එයාගේ portrait photo එකක් ගන්න ඕන නම් ඉතින් ඒ වෙලාවට settings ඔක්කොම හදා දින්න ඕනේ. ටග් ගාලා ඔයාලට memory recall එකට ගියා. second page එකට ගියා. ටග් ගාලා ඔන්න ඔයාගේ portrait settings ටික load වුණා. ඉතින් ඕක තමයි guys අද tutorial එක. මම හිතනවා ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් වෙන්න ඇති කියලා. ඉතින් මම ඔයාලට ස්තුති කරනවා මේ වීඩියෝ එක ඇවිල්ලා බලනවාට. ඉන්ටර්නෙට් එකේ තියෙන අනිත් කුණු ගොඩවල් ඔයා ගොඩක් මිස් කරලා ඇවිල්ලා තමයි මේ වීඩියෝස් බලන්නේ. ඉතින් ඒක මම ඔයාලට ස්තුති කරනවා. මොකද අද ඉන්ටර්නෙට් එකේ YouTube ගත්තම ඉතින් ගන්න දෙයක් නැහැ. gossip දේශපාලනය වුණා මෝඩ ජෝක්ස් වගේ තමයි තියෙන්නේ ගොඩක්. ඉතින් ඒ අතරතුර ඔයා මේ වගේ වීඩියෝ එකකට විනාඩි 5ක් 10ක් හරි කැප කරනවා කියන්නේ ඉතින් ලොකු දෙයක්.
වා ගැන පොඩ්ඩක් උසස් විදිහට හිතන්න. ඉතින් වා එහෙම කැපකිරීමක් කරලා මේ විඩියක් බලන්න කියන්නේ එච්චරම ඒකම ලොකු දෙයක්. වීඩියෝක ලයික් දාන කෙසේ විතත් මම වාගේ ඒ විනාඩි ගාන කැපගන්න එකටම වාට ලයික්යක් දාන්න වටිනවා. මොකදවා මේ වීඩියක YouTube වල තියෙන ගොඩක් කුණු ගොඩවල් මිස් කරලා තමයි මේ කාලේ කැප කරන්නේ මේ වගේ වීඩියෝයක් බලන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. මම බලෙන් ලයික් දාන්න කියන්නේ subscribe කරනවා නම් කරන්න. නැතත් මම වීඩියෝස් දානවා. ඉතින් ෆොටෝග්‍රැෆි සම්බන්ධ වාගේ යාළුවෙක් කවුරු හරි උනන්දුවෙන් දක්වනවනේ. ඉතින් යාළුවට මේ වීඩියෝ share කරන්න. ඔයා හිතනවා මේ වීඩියෝ එක හොඳයි කියලා ලයික් එකක් දාන්න. subscribe කරොත් හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න. මොකද මම හිතනවා මෙච්චරලා වීඩියෝ එක රැඳී හිටියේ මේ වීඩියෝස් ගැන උනන්දුවක් තියෙන ඉඳී. ඉතින් ඉස්සරහ දාන වීඩියෝස් බලන්න subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න. එතකොට ඔයාලට ෆෝන් එක notification එකක් එනවා. මේ අලුත් වීඩියෝ එකක් දැම්මම ඒකට කීයක්වත් කැපෙන්නේ. එහෙම සල්ලි කැපෙන්නේ මොකුත් නැහැ. ඔයා වීඩියෝස් බලනකොට යන data ටික තමයි කැපෙන්නේ. ඉතින් මගේ නම කුෂාන් ආරංගවල pixelboys.com